ආයිබෝවන් කියලා පිළිගන්නවා Ctech YouTube නාලිකාවෙන් එන තවත් වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඕගොල්ලෝ thumbnail එකේ දැක්ක විදිහටම කොහොමද ෆොටෝ එක manipulate කරන්නේ කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් මම මෙන්න මේ විදිහට Photoshop application එක open කරගන්නවා. ඊට පස්සේ මම මට manipulate කරන්න අවශ්‍ය photos ටික open කරගන්නවා. හරි දැන් මම කැමරා එක ඕපන් කරගත්තා. ඊට පස්සේ මම මේක අපේ ෆොටෝ එකට හරියන විදිහට ක්‍රොප් කරගන්නවා. ඊට පස්සේ මම තවත් ෆොටෝ එකක් මේ විදිහට ඕපන් කරගත්තා. ඉතින් ඔයගොල්ලන්ට මේ images download කරගන්න පුළුවන්. මම පල්ලෙහා description එකේ link එකක් දාලා තියන්නම්. ඒකට ගිහලා ඔයාලට මේ images තුනම download කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට අපේ තුන්වෙනි image එක ඕපන් කරගන්නවා. ඉතින් මම මෙන්න මේකේ ඕපන් කරගත්ත පික්චර් එකේ ඉන්න එක්කෙනාව තමයි අර පාරින් ඉන්න එක්කෙනා වෙනකොට රිප්ලේස් කරන්න හදන්නේ. ඉතින් මේ පාරින් එක්කෙනාම අපි අයින් කරන විදිය කොහොමද අයින් කරන්නේ කියලා අපි දැන් බලමු. ඉස්සෙල්ලා අපේ tool bar එකේ හතරවෙනියට තියෙන object selection tool එක select කරගන්න ඕනේ. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට අපිට අයින් කරන්න ඕන object එක වටේට කුටුවක් ඇඳ ගන්නවා. හරි දැන් ඔයාලට පේනවා එයාගේ වටේට selection එකක් create වෙලා තියෙනවා. ඉතින් අපිට මෙයා මෙතන අයින් කරන්න නම් මෙන්න මේ උඩ තියෙන select කියන menu එකට යන්න ඕනේ. ඊට පස්සේ ඒකේ යට තියෙනවා modify කියලා option එක. ඒක අපි මෙන්න මේ විදිහට click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් expand කියලා තවත් option එකක් තියෙනවා. ඉතින් මේ option එක මම මෙන්න මේ විදිහට click කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අලුත් dialog box එකක් open වෙනවා. මම මෙතන මේ තියෙන අගයට 10 වගේ දීලා ඕකේ කරන්න. හරි දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි කලින් ඊයක් සිලෙක්ට් කළා තිබ්බ තරමට වැඩිය ටිකක් වැඩිපුර ඒ කියන්නේ pixels 10ක් විතර expand වෙලා selection එක select වෙලා තියෙනවා. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට අපේ edit කියන tab එකට ගිහලා fill කියන option එකට click කරනවා. ඊට පස්සේ open වෙන මෙන්න මේ dialog box එකේ මෙන්න මේ උඩ තියෙන drop down menu එකේ content aware කියන option එක දෙන්න ඕනේ. ඒක දීලා මෙන්න මෙතන තියෙන OK බටන් එක press කරන්න ඕනේ. හරි දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එතන හිටපු එකේනාව අයින් වෙලා එයාගේ selection එක විතර select වෙලා තියෙනවා. ඉතින් මේ selection එක අයින් කරන්න අපි මේ උඩ තියෙන select කියන tab එක click කරාම එන මෙන්න මේ reselect කියන option එක click කරන්න ඕනේ. හරි දැන් ඔයගොල්ලන්ට පේනවා ඒ අපේ selection එකක් නැතුව ගිහිල්ලා මේ රූපේ හිටපු ඒ මනුස්සයාව remove වෙලා තියෙනවා. ඉතින් අපි ටිකක් zoom කරලා බලුවා එතන සම්පූර්ණයෙන් මෙයා අයින් වෙලා නැහැ. ඒක යට පොඩ්ඩක් එයාගේ සපත්තු කොටසක් බලා ගන්න පුළුවන්. මම ඒක මෙන්න මෙතන healing brush tool එක පාවිච්චි කරලා remove කරගන්නවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ image එකේ ඉන්න එක්කෙනාව අර අපි අයින් කරපු image එකට ආපහු දාන්න. ඉතින් මෙයා අපිට මේ විදිහට යන්න බෑ මොකද මෙයාගේ background එකක් තියෙනවා. අපි දැන් බලමු කොහොමද background එක අයින් කරන්න කියලා. ඉතින් මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති එයාගේ layer එකේ පෙන්වන්නේ index කියලා. අපි මේ index කියන එක RGB වලට convert කරොත් විතරයි අපිට මේ layer එක edit කරන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම මෙන්න මේ උඩ තියෙන image කියන tool එක select කරනවා. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් mode කියලා option එකක් තියෙනවා. ඉතින් මේ mode කියන option එකේ අපිට බලා ගන්න පුළුවන් index color කියන එක. ඊට පල්ලෙහෙන් දෙන RGB color කියන එක අපි select කරගන්න ඕනේ. නැත්නම් අපිට මේ image එක edit කරන්න බෑ. ඊට පස්සේ මම මෙන්න මේ layer එක යහපැත්තේ තියෙන මේ lock icon එක click කරලා ඒ layer එක unlock කරගන්නවා. ඊට පස්සේ මෙයාගේ වටේට මෙන්න මේ තියෙන background එක අයින් කරන්න මම ආයමත් select කියන menu එකට යනවා. එතෙන් ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් select and mask කියන option එක අන්න ඒක click කරන්න ඕනේ.
ඉතින් මෙතනදී මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම ලේයර් එක රතු පාට වෙනවා. එහෙම වෙන්නේ නැත්නම් ඕගලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ තියෙන ඔප්ෂන් එකේ පල්ලෙහාට මෙන්න මේ තියෙන ඕවර්ලේ කියන ටයිප් එක සිලෙක්ට් කරගන්න ඕනේ. එතකොට අපිට බලා ගන්න පුළුවන් අපේ සම්පූර්ණ ලේයර් එකම රතු පාට වෙනවා. ඊට පල්ලෙහෙන් තියෙන මෙන්න මේ ඔප්ෂන් එකෙන් අපිට පුළුවන් මේ opacity එක අඩු වැඩි කරගන්න. ඊට පස්සේ මම මෙන්න මේ උඩ තියෙන select subject කියන tool එක ක්ලික් කරනවා. හරි, දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපේ සබ්ජෙක්ට් එක සිලෙක්ට් වෙලා තියෙනවා. ඉතින් මෙතනදී සම්පූර්ණයෙන්ම සබ්ජෙක්ට් එක සිලෙක්ට් වෙන්නේ නැති වෙන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මෙයාගේ මේ සිලෙක්ට් නොවිච්ච තැන් ආයෙමත් සිලෙක්ට් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා මෙයාගේ මෙන්න මේ තොප්පියේ එක පැත්තක් සිලෙක්ට් වෙලා නැහැ. ඒක සිලෙක්ට් කරගන්න මෙන්න මේ උඩම තියෙන සිලෙක්ෂන් ටූල් එක පාවිච්චි කරලා ඒකේ පෙන්නන මේ උඩ පෙන්නන මාක් එක ප්ලස් මාක් එක දාගෙන අපිට එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට සිලෙක්ට් නොවිච්ච හැම තැනක්ම මම ටූල් එක පාවිච්චි කරලා සිලෙක්ට් කරගන්නවා. මේ විදිහට ඔක්කොම සිලෙක්ට් කරගත්තට පස්සේ අපිට මෙන්න මේ පල්ලෙහා තියෙන OK කියන බටන් එක ප්‍රෙස් කරන්න පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් එයාගේ බෑග්ග්‍රවුන්ඩ් එක රිමූව් වෙලා මෙන්න මේ විදිහට එයාව එහාට මෙහාට මූව් කරන්න හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් මම එයාව මෙන්න මේ විදිහට drag and drop කරලා අපි ඉස්සෙල්ලා edit කරගත්ත පහරක් තියෙන රූපෙට දාගන්නවා. ඉතින් ඊට පස්සේ අපිට image එක resize කරගන්න ඕනේ. resize කරගන්න ඕගොල්ලන්ට control key එකත් එක්ක D එක press කරලා පුළුවන්. ඉතින් මෙතනදී ඉස්සෙල්ලා select වෙලා remove වෙච්ච නැති කොටසක් තියෙනවා background එකේ. මම ඒක මෙන්න මේ erase tool එක පාවිච්චි කරලා remove කරගන්නවා. ඉතින් මම මේක තව ටිකක් ලස්සන කරන්න අපේ ස්ක්‍රීන් එකේ යටම තියෙන මෙන්න මේ ටූල් එක ක්ලික් කරනවා. එතකොට ඔයගොල්ලන්ට ඕපන් වෙන මෙන්න මේ ටැබ් එකේ color and lookup කියන ඔප්ෂන් එක බලා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරාම මෙන්න මේ වගේ මෙනු එක ඕපන් වෙනවා. ඉතින් මේකට අපිට clipping mask එකක් use කරන්න ඕනේ. අන්න ඒක නිසා මෙන්න මේ එන මෙනු එකේ යටම තියෙන මෙන්න මේ චූඩි icon එක උඩ මම එකපාරක් ක්ලික් කරනවා. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට චූටි ඊතලයක් එක්ක clipping mask එකක් create කරලා තියෙනවා. ඊට පස්සේ menu එකේ උඩම තියෙන මෙන්න මේ drop down menu එකේ මම මෙන්න මේ option එක select කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති අපි මේ add කරගත්ත රූපේ අපේ background එකට ගොඩක් match වෙන්නේ නැහැ. ඉතින් අන්න ඒ නිසා මම මේක brush tool එක පාවිච්චි කරලා පොඩ්ඩක් realistic කරන්න තමයි හදන්නේ. ඉතින් ඒකට ඔයගොල්ලන් බ්‍රෂ් ටූල් එක සිලෙක්ට් කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඒක මම මේ රිසයිස් කරගන්නවා අවශ්‍ය ප්‍රමාණයට. ඊට පස්සේ මෙන්න මේ උඩ තියෙනවා අපිට opacity සහ flow කියලා ඔප්ෂන් දෙකක්. එතන opacity එක 100% දාගෙන flow එක ටිකක් අඩු කරන්න. ඊට පස්සේ මෙන්න මේ යට තියෙන බ්‍රෂ් එකේ කලර් එක කළු පාට දෙන්න ඕනේ. ඊට පස්සේ මම මෙන්න මේ රූපේ background image එකත් එක්ක match වෙන විදිහට කලර් කරගන්නවා. එතනදී මතක තියාගන්න ඕන දේ තමයි මෙන්න මේ layer palette එකේ උඩින්ම තියන්නේ ඒ කියන්නේ අපි දාගත්ත color and lookup කියන option එකේ තියෙන මෙන්න මේ mask එක. ඒ කියන්නේ මෙන්න මේ සුදු පාටින් පෙන්නලා තියෙන කොටස select කරලා තමයි අපි අපේ brush tool එක use කරන්න ඕනේ.
ඉතින් මම දැන් මේ ඉමේජස් දෙක මැච් විදියට හදාගත්තා. දැන් අපිට මේක එක ලේයර් එකක් බවට පත් කරන්න ඕනේ. ඒකට අපි merge layers කියන tool එක use කරනවා. ඉතින් ඔයගලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේ layers තුනම එකට select කරන්න ඕනේ. ඉතින් ඒකට අපි මෙන්න මේ යටම තියෙන layer එක select කරලා shift එක press කරගෙන අනිත් layers දෙක select කරගන්නවා. ඊට පස්සේ මේ layers තුනම select කරනාට පස්සේ අපි මේ layers තුනම right click කරලා මෙන්න මේන merge layers කියන option එක දෙන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ layers තුනම තනි layer එකක් බවට පත් වුණා. ඉතින් මම ඊට පස්සේ අපි මේ හදාගත්ත image එක drag කරලා camera එක තියෙන image එකට අරන් ගිහලා මෙන්න මේ විදිහට drop කරනවා. ඊට පස්සේ මම මේ ගානට place කරගන්න ඕන නිසා මේ opacity එක මෙන්න මෙතනින් පොඩ්ඩක් අඩු කරනවා. ඊට පස්සේ අපිට පේනවා ගානට මේක තියාගන්න ඕන position එක. ඉතින් මම ඊග මෙන්න මේ විදිහට ගානට පොසිෂන් එකකින් තියාගත්තා. ඊට පස්සේ අපි opacity එක 100%ම දාලා මෙන්න මේ eye mark එකේ ඒ layer එක පොඩ්ඩක් අයින් කරනවා. ඊට පස්සේ මම අපේ tool bar එකේ දෙවෙනියට තියෙන මෙන්න මේ marquee tool එක select කරලා මේ camera එකේ lens එකේ size එකට රවුමක් ඩිසයින් කරගන්නවා. ඊට පස්සේ අපි අර eye mark එකෙන් අයින් කරපු layer එක ආපහු eye mark එක උඩ ක්ලික් කරලා මෙතෙන්ට අරගන්නවා. ඊට පස්සේ මම මේ layer එක මෙන්න මේ විදිහට select කරලා මෙන්න මේ යට තියෙන layer mask කියන option එක select කරනවා. ඊට පස්සේ මම මේ layer එක control key එකත් එක්ක J අකුර press කරලා duplicate කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට එක layer එකක තියෙන mask එක drag කරලා මේ යට තියෙන bin එකේ drop කරනවා. එතකොට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒක delete කරන්න කියලා message එකක් එනවා. ඉතින් එතනින් delete කියලා දෙන්න. ඉතින් එතකොට ආපහු අපි කලින් ගත්ත image එකම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි අලුතෙන් දාගත්ත layer එක select කරලා ඒකටත් මේ යට තියෙන layer mask කියන option එකෙන් layer mask එකක් දාගන්න ඕනේ. හැබැයි එතනදී අපි layer mask එක දාන්න ඕනේ keyboard එකේ alt key එක press කරගෙන. එතකොට අපිට වැටෙන්නේ සුදු පාට layer mask එකක් නෙවෙයි කළු පාට layer mask එකක්. ඒ කියන්නේ layer mask එක invert වෙලා තමයි එතනට වැටෙන්නේ. ඉතින් මම ආයෙමත් මේ යටම තියෙන layer එක select කරලා මේ image එක crop කරගන්නවා. ඉතින් ඊට පස්සේ අපි අර ඉස්සෙල්ලා දාගත්ත කළු පාට layer mask එක ක්ලික් කරලා අපි tool bar එකේ brush tool එක ක්ලික් කරනවා. ඊට පස්සේ brush tool එක size එක ටිකක් වැඩි කරලා මෙන්න මේ විදිහට row එක ගොඩක් අඩු කරගන්නවා. මම මෙතනදී row එකට 10ක් තමයි ලබා දෙන්නේ. ඊට පස්සේ tool bar එකේ පල්ලෙහින්ම අපේ brush එකේ color එක බලා ගන්න පුළුවන්. එතන මෙන්න මේ ඉස්සරහට ඇවිල්ලා තියෙන කලර් එක කළු පාට වෙලා හරියන්නේ නැහැ. අන්න එතෙන්ට සුදු පාට තමයි වැටෙන්න ඕනේ. යටින් තියෙන කලර් එක කළු පාට වෙලා උඩින් තියෙන එක සුදු පාට කරන්න ඕගොල්ලන්ට එහා පැත්තේ තියෙන මේ චූටි ඊතල දෙක උඩ එකපාරක් ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ අර කළු පාටින් අපි ගත්ත layer mask එක උඩ ක්ලික් කරලා මම මෙන්න මේ විදිහට බ්‍රෂ් කරගෙන යනවා අපේ කලින් දාගත් පින්තූරේ ඇපිය වෙනකල්ද. මම දැන් ආයෙමත් ෆ්ලෝ එක ගොඩක් අඩු කරගන්නවා. මොකද මෙතන අපේ ඉමේජ් එකේ තිබුණේ පඳුරු වර්ගයක්. ඒ පඳුරු වර්ගේ හැපි වෙනකොට ඊට පිටිපස්සෙන් තිබිච්ච බෑග්ග්‍රවුන්ඩ් එකේ තිබිච්ච කලර්ස් උත් එන්න බලුවා. ඒක නිසා අපි ඒකේ ෆ්ලෝ එක ගොඩක් අඩුවෙන් තමයි බ්‍රෂ් කරන්න ඕනේ.
ඉතින් මම මෙන්න මේ විදිහට අපේ ඉමේජ් එක ආපහු ඇපිය වෙන කල්ල බ්‍රෂ් ටූල් එකෙන් ඇඳගෙන ගියා. ඊට පස්සේ මම මේ කායමත් ක්‍රෝප් කරගන්නවා ඒකේ ඉමේජ් එකේ සයිස් එකට එනකල්. ඊට පස්සේ මම ආයමත් කලර් ඇන්ඩ් ලුක්අප් වලින් මෙන්න මේ ලේයර් ෆිල්ටර් එක මේකට ඇඩ් කරගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙන්න මේ ලේයර්ස් ටික ආපහු මර්ජ් කරලා අනිත් ලේයර් එකක් බවට පත් කරගන්න. ඉතින් අද අපි කතා කරේ කොහොමද ෆොටෝස් දෙක තුනක් එකතු කරලා ලස්සන මැනිපියුලේෂන් එකක් ඩිසයින් කරන්න කියලා. මගේ channel එකට subscribe කරලා ඔයගොල්ලෝගේ යාළුවෝ අතරේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. අපි ආයෙමත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක්.